Hi guys, LeviDean Tech එකෙන් මම අතුෂාන් සජීව. අයිබන් කියලා ඔයාලව පිළිගන්නවා සිංහල Geek YouTube channel එකට. සිංහල Geek YouTube channel එකත් එක්ක එකතු වෙන මම Ruwans Pro YouTube channel එකේ. සිංහල Geek YouTube channel එක හරහා එකතු වෙන මම SL photo වෙතින් නලින් දින්දික. Hi, මම Apple One channel එකෙන් Read නොයි. සිංහල Geek YouTube channel එකත් එක්ක එකතු වෙන මම SI Geek වෙනුවෙන් පසුදු. සිංහල Geek YouTube channel එකත් එක්ක ඔයගොල්ලොත් එක්ක එකතු වෙන මම SL section YouTube channel එකෙන් සයින් දුරුක්ෂිත මම හිතන් SL එකක් YouTube channel එකෙන්. හෙලෝ කොහොමද කට්ටියට? අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සිංහල Geek YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද ගෙනලා තියෙන ලංකාවේ ගොඩක් හොඳ quality content හදන tech YouTubers ලාගේ ඒගොල්ලෝ 2020 වසරේ කැමතිම smartphone එක මොකක්ද කියන වීඩියෝ එක තමයි අද ගෙනලා තියෙන්නේ. මම මේ collaboration video series එකේ පළවෙනි වීඩියෝ එක 2018 අවුරුද්දේ දැම්මා. ඉතින් මට කොහොම හරි 2019 අවුරුද්දේ නම් මේකේ දෙවෙනි වීඩියෝ එක දාන්න බැරි වුණා. ඉතින් කොහොම හරි මම 2020 අවුරුද්දේ මේ වීඩියෝ series එකේ දෙවෙනි වීඩියෝ එක ගෙනලා තියෙනවා. ඉතින් මම වැඩි පොඩ කතා කරගෙන ඉඳලා තේරුම් ගන්න නැහැ. අපි ඒගොල්ලන්ගම දැනගමු මේගොල්ලෝ 2020 වසරේ කැමතිම smartphone එක මොකක්ද කියලා. මම 2020 වසරේ කැමතිම ස්මාර්ට්ෆෝන් එක මගේ මොකක්ද කියලා හෙව්වොත් ඇත්තටම මේකට දෙන්න උත්තරයක් නැහැ. මේ Huawei Mate 40 Pro ස්මාර්ට්ෆෝන් එක රිලීස් වෙන්න කලින් මම කැමතිම ස්මාර්ට්ෆෝන් එක තමයි මේ iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එක. මේ Huawei Mate 40 Pro ස්මාර්ට්ෆෝන් එක රිලීස් වුණාට පස්සේ මම මෙතනින් මොන ස්මාර්ට්ෆෝන් එකද යන්නේ කියලා මට අයිඩියා එකක් ගන්න බැරි වුණා. අපිට මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් බලා ගන්න පුළුවන් ලෝකේ ගොඩක් හොඳ powerful chip දෙකක්. ඒ කියන්නේ අපිට Apple ගේ iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් ඒ 14 bionic chip එක. ඒ වගේ අපිට Huawei ලගේ Huawei Mate 40 Pro ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන් Kirin 9000 chip එක. ඒ වගේම අනිත් දේ තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් බලා ගන්න පුළුවන් වෙන ලෝකේ ගොඩක් හොඳ කැමරා setup දෙකක්. ඉතින් photography පැත්තෙන් ඉන්නවා මේ Huawei Mate 40 Pro ස්මාර්ට්ෆෝන් එක ඉදිරියේ. ඒ වගේම videography පැත්තෙන් ඉන්නවා මේ iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එක ඉදිරියේ. ඉතින් මේ features එක බලද්දි මට මෙතනින් මොන ස්මාර්ට්ෆෝන් එකද යන්නේ කියලා ඇත්තට මට මෙතනදී ඔයගොල්ලන්ට උත්තරයක් දෙන්න අමාරුයි. මේ වීඩියෝ එකේදී ඔයගොල්ලන්ට උත්තරයක් දෙන්න ඕනේ හින්දා මම මේ ස්මාර්ට්ෆෝන් දෙකේ ඩිසයින් එකෙන් උත්තරයක් දෙන්නම්. ඒ කියන්නේ මම ඩිසයින් එකෙන් යනවා නම් මොන ස්මාර්ට්ෆෝන් එකද යන්නේ කියලා. මේ Huawei Mate 40 Pro ස්මාර්ට්ෆෝන් එක iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එකේ ඩිසයින් එකෙන් බලුවදී මම කෙලින්ම යන්නේ මෙතනින් මේ iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එකට. මොකද ඒක අපිට බලා ගන්න පුළුවන් Apple ලගේ පරණ ක්ලාසික් ඩිසයින් එක. ඒ කියන්නේ Apple 4S එකේ 5S එකේ ආපු මේ පරණ ක්ලාසික් ඩිසයින් එක අපිට මේ iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මම මාර මාසේ මේ Apple ලගේ මේ පරණ ක්ලාසික් ඩිසයින් එකට එහෙම නැතුව මේ iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එක ආව නම් ඒ කියන්නේ iPhone 11 එකේ වගේ ඩිසයින් එකක් ආව නම් මේ iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එකට මම කෙලින්ම යන්නේ මෙතනින් මේ Huawei Mate 40 Pro ස්මාර්ට්ෆෝන් එකට. ඉතින් ඩිසයින් එක පැත්තෙන් ගත්තම මම 2020 වසරේ කැමතිම ස්මාර්ට්ෆෝන් එක iPhone 12 Pro Max ස්මාර්ට්ෆෝන් එක. Hi guys, LeviDean Tech එකෙන් මම අතුෂාන් සජීව. ඉතින් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ සිංහල Geek channel එකේ මල්ලිට මට මේ අවස්ථාව ලබා දුන්න එකට. ඉතින් 2020 මම ආසම ෆෝන් එක තමයි මෙන්න මේ ෆෝන් එක. ඒ තමයි මගේ අලුත්ම iPhone 12 Pro Max ෆෝන් එක. ඉතින් Apple ෆෝන් එකක් විදිහට ගත්තොත් ඇත්තටම මම මේ iPhone 12 Pro Max එකට කැමති. ඒ වගේම තමයි Android විදියට බැලුවොත් මම ඇත්තටම ගොඩක් Note fan කෙනෙක්. ඉතින් Note 20 Ultra කියන ෆෝන් එකට ඇත්තටම මම ගොඩක් කැමතියි. ඉතින් මෙතන තියෙනවා මගේ Note 10 Plus කියන ෆෝන් එක. ඉතින් ඇත්තටම මේ ෆෝන් එකට මම ගොඩක් කැමතියි. ඉතින් guys අපි ඉස්සෙල්ලා බැලුවොත් ඇයි මම මේ ෆෝන් එකට වැඩියෙන්ම කැමති කියලා ඒ තමයි මේකේ ඩිසයින් එක. ඉතින් මම ළඟත් ඉස්සෙල්ලා තිබ්බ ඇත්තටම iPhone 11 Pro Max එකක්. ඉතින් ඒකේ තියෙන්නේ curve edge එකක්. ඉතින් ඒ වුණාට මේ iPhone 12 Pro Max එකේ නැත්නම් මේ 12 series එකේම අපිට දැක ගන්න තියෙන්නේ මෙන්න මේ වගේ flat edge එකක්. ඉතින් අපි ඊට පස්සේ එතනින් එහාට ගිහිල්ලා බැලුවොත් ඔයගොල්ලෝ හැමෝම දන්නවා මේකේ තියෙන්නේ A14 කියන processor එක. ඒ වගේ තමයි 6GB RAM එකක් තමයි අපිට මේ ෆෝන් එකේ දැක ගන්න තියෙන්නේ. ඉතින් ඒ නිසා මම කියන්නේ iPhone 11 Pro එකට වඩා මේ 12 Pro Max එක ගොඩක් ස්පීඩ් කියලා මේ ෆෝන්ස් දෙකේම අතුරු ගන්න බැරි තරමක ස්පීඩ් එකක් තමයි iPhone 12 Pro Max එකේ තියෙන්නේ. ඒත් මේක බටර් වගේම ස්මූත් ෆෝන් එකක් මේ සැරේත් අපිට iPhone line දැක ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපිට අමතක කරන්න බෑ මෙන්න මේ huge display එක. ඉතින් මේක තමයි දැනට iPhones ලගේ ඇවිල්ලා තියෙන ලොකුම display එකක් තියෙන ෆෝන් එක. ඒ වගේම තමයි guys අපිට අමතක කරන්න බෑ මේ ෆෝන් එකේ ඇවිල්ලා තියෙන මේ LiDAR sensor එක. ඉතින් මේ LiDAR sensor එක use කරලා අපිට පුළුවන් ගොඩක් low light
පෝට්‍රේට්ස් ඒ වගේම low light photos ගන්න ඒ වගේම තමයි අපිට මේ LiDAR sensor එක නැතුව අපි මේ camera setup එක ගැන කතා කරත් අපිට iPhone 11 එකට වඩා ලොකු sensors ටිකක් තමයි අපිට දැක ගන්න තියෙන්නේ. ඒ වගේම තමයි stabilization උනත් videos වල ගොඩක් improve වෙලා තියෙනවා මේ iPhone 12 Pro Max එකේ. මට සමහර වෙලාවට හිතෙනවා මේ ෆෝන් එකේ පොඩ්ඩක් විතර battery life එක අඩුයිද කියලා තියෙත් මන් දන්නේ නැහැ. ඉතින් ඒක හැමෝගෙම usage එක අනුව වෙනස් වෙන නිසා. ඉතින් ඒ වගේම තමයි මම මේකේ හොඳ දේවල් පැත්ත වගේම නරක දේවල් පැත්තට කිව්වොත් ඉතින් මේක ගොඩක් ලොකු ෆෝන් එකක් කියනටත් වඩා ටිකක් ලොකු ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. මොකද සමහර අය ලොකු ෆෝන්ස් වලට කැමති නැහැ. සමහර අයගේ අත් පොඩි ඒ නිසා රීච් වෙන ගොඩක් අමාරුයි. ඉතින් සමහර වෙලාවට මටත් ඇත්තටම ගොඩක් රීච් වෙන්න අමාරුයි. ඉතින් එහෙම වුණාම මම හිතනවා මේ ෆෝන් එක හොඳයිද නැද්ද කියලා. ඒ වගේම තමයි මේක අනිවාර්යයෙන්ම iPhone 11 Pro Max එකකට වඩා බරයි අනිවාර්යෙන්ම. ඒ වගේම ලොකුයි ඒ වගේම බරයි. ඒ දෙකම තියෙන ඒ වගේ තමයි මිල ගණන් අතින් බැලුවොත් මේක පොඩ්ඩක් එක්ස්පෙන්සිව් අනිත් ෆෝන්ස් එක්ක බලද්දී. ඉතින් guys මේ ටික තමයි මට මේ iPhone 12 Pro Max එක ගැන කියන්න තියෙන්නේ. මම හොඳ වගේම නරක දෙක තුනක කිව්වා. ඒ මොනවා වුණත් මගේ iPhone 12 Pro Max එක තමයි මම හිතනවා මේ අවුරුද්දේ හොඳම ෆෝන් එක. අයිබන් කියලා ඔයාලා පිළිගන්න සිංහල Geek YouTube channel එකට. 2020 මම කැමතිම ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරනවා නම් ඇත්තටම 2020 ස්මාර්ට්ෆෝන් ගැන පොඩ්කාස්ට් එක මම ලොකුවට ඉන්ට්‍රස්ට් වෙච්ච ටොපික් එකක් වුණේ නැහැ. මොකද මම ආස ස්මාර්ට්ෆෝන් එකක් වුණාම ඒක පුළුවන් තරම් මිනිමලිස්ටික් ඩිසයින් එකක් විදිහට තියෙනවට සහ මම විශ්වාස කරනවා මොබයිල් ෆෝන් එකක් වුණාම ඒකේ හොඳම කැමරාව තිබ්බට වැඩක් නැහැ. ඒකේ හොඳම ඩිස්ප්ලේ එක තිබ්බට වැඩක් නැහැ. ඒක සම්පූර්ණ සමස්තයක් විදිහට ෆෝන් එක හොඳ ස්මාර්ට්ෆෝන් එකක් වෙන්න ඕනේ කියලා. නමුත් අපි මේ අවුරුද්දේ ගොඩාක් ෆෝන් වල වෙලා තිබ්බේ මොකක් හරි එක කොම්පොනන්ට් එකක් හොඳටම ඔප්ටිමයිස් කරලා හොඳටම හදලා තියෙනවා. නමුත් අනිත් ඒවල ඊට සාපේක්ෂව හොඳ නැහැ. උදාහරණ විදිහට ගොඩාක් ස්මාර්ට්ෆෝන් වල හොඳ කැමරා එකක් තියෙනවා. නමුත් ඩිස්ප්ලේ එක එච්චර හොඳ නැහැ. එහෙම නැත්නම් ඒ වගේ සවුන්ඩ්ස් එච්චර හොඳ නැහැ. එහෙම නැත්නම් බැටරි ලයිෆ් හොඳ නැහැ. මේ වගේ ඒක ප්‍රශ්න ගොඩාක් තියෙනවා. ඉතින් ඒ නිසා මම හිතනවා මේ අවුරුද්දේදී ස්මාර්ට්ෆෝන් එකක් මට තෝරගන්න දුන්නොත් මම තෝරගන්නේ කියලා iPhone 12 එක, iPhone 12 Pro එක. නමුත් අපි මම රුපියල් ලක්ෂ 5ක් කියනවා කැමති ෆෝන් එක නිකුත්සලි තියාගන්න කියලා. එහෙමනම් මම තවමත් Samsung S9 Plus එකක් එක්ක ඕකේ වෙනවා. මොකද මම හිතනවා ඇත්තටම මොබයිල් ෆෝන් එක මිනිමලිස්ටික් වෙන තරමට මොබයිල් ෆෝන් එක හොඳයි කියලා. ඒක තමයි මගේ අයිඩියා එක. ඉතින් thank you Jason මම මේ වීඩියෝ එකට එකතු කරගත්තා. සිංහල YouTube channel එකත් එක්ක එකතු වෙනවා මම Ruwans Pro 2020 අවුරුද්දේ මම කැමති ස්මාර්ට්ෆෝන් එක තමයි Samsung Galaxy Note 20 Ultra ස්මාර්ට්ෆෝන්. ඉතින් ඒක තුනකට කැමති වෙන පළවෙනි උදාහරණ මම Note ෆෝන් වලට ගොඩක් කැමති. මොකද මේකේ තියෙන S Pen එක නිසා තමයි ප්‍රධාන වශයෙන් S Pen එකෙන් අපිට ආස විදිහට චිත්‍රයක් ඇද ගන්න පුළුවන්. ඒ වගේම අපිට හදිස්සි වෙලාවකදී ටක් ගාලා ගන්න ෆෝන් නම්බර් එකක් අපේ නෝට් එකක් ලියා ගන්න පුළුවන් හැකියාව තියෙන ඉක්මනට ෆෝන් එක යටින් ඇදලා පෙන් එක එළියට අරගෙන ටක් ගාලා ලියාගෙන අපිට ආයි ඒක සේව් කරගන්න පුළුවන් හැකියාව තියෙන. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන් S Pen එක තියෙන එකේ වාසිය. ඊළඟ එක තමයි මම ගොඩක් වීඩියෝ කරන්න කැමති, ෆොටෝ ගන්න කැමති කෙනෙක්. ඉතින් කැමරාව ගොඩක් හොඳ ලෙවල් එකක තියෙන කැමරා එකක් අපිට සීරීස් එකේ වගේ Samsung එකේ Note සීරීස් එකේ බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ෆ්ලැග්ෂිප් ලෙවල් එකේ ෆෝන් එකක් විදිහට ෆෝන් එකේ කියන්න වඩා නැහැ. හැබැයි ලංකාවට එද්දී Snapdragon එන්නේ නැහැ. Exynos තමයි එන්නේ. ඉතින් අපි දන්නේ Exynos chip එක කාලෙකදී ස්ලෝ වෙනවා. ඉතින් මේ හේතුව තියෙනවා. ඒක තමයි කියන්න තියෙන එකම හේතුව මේ ෆෝන් එකේ වැරද්දක් විදිහට තියෙන දේවල් නම් ටිකක් ෆෝන් එක ලොකුයි. කොහොමද මේ ෆෝන් එක ටැබ්ලට් සහ ස්මාර්ට්ෆෝන් අතර ඒ කියන්නේ ටැබ්ලට් කියන ගණන් තමයි ඉතින් පොඩ්ඩක් අනිවාර්යෙන් තියෙනවා. ඉතින් ඒ ඇරුණාම මේකේ තියෙන එකම වැරද්ද අර Exynos chip එක ලංකාවට එන එක තමයි Snapdragon එක නැති. ඉතින් ගොඩක් ස්තුතියි මේ වීඩියෝ කරනවා. සිංහල Geek YouTube channel එක හරහා එකතු වෙන මම SL photo වෙතින් නලින් දින්දික. ඉතින් මෑත් මගෙන් අහලා තිබ්බා මේ අවුරුද්දේ කැමතිම ස්මාර්ට්ෆෝන් එක මොකක්ද කියලා. කොහොම නමුත් මේ වෙනකොටත් මගේ අතේ තියෙන්නේ මෙන්න මේ Samsung Note 20 Ultra කියන device එක. සහ ඉතින් මේ අවුරුද්දේ මම ආසම ෆෝන් එකත් මෙන්න මේ device එකම තමයි. මේකට කැමති වෙන ප්‍රධාන කාරණාවල් කිහිපයක් තියෙනවා. පළවෙනි දේ තමයි මේකේ තියෙන කැමරා setup එක. මම මේ වෙනකොට පාවිච්චි කරලා තියෙන හොඳම වීඩියෝ සහ ෆොටෝ කැමරා එක තියෙන්නේ මේකේ. ඒ වගේම තමයි performance ගත්තොත් මේ වෙනකොට Play Store එකේ තියෙන ඕනම heavy game එකක් ඕනම heavy app එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ device එකේ run කරන්න පුළුවන්. ඉතින් performance wise නම් කිසිම complaint එකක් නැහැ. වගේම මම ආසම feature එක මේකේ තියෙන S Pen එක. මෙන්න මේ S Pen එකේ තියෙන speed එක අපි සාමාන්‍ය ජීවිතේ පාවිච්චි කරන පෑනක් තරමට මේ speed තියෙන හින්දා මෙන්න මේ mobile වල තියෙන තරඟකාරීත්වයත් එක්ක මට යන්න තිබ්බ එකම option එක තමයි
මෙන්න මේ Samsung Note 20 Ultra කියන්නේ. ඉතින් මේ අවුරුද්දේ කැමතිම සහ මම පාවිච්චි කරන ස්මාර්ට්ෆෝන් එකත් මෙන්න මේ Samsung Note 20 Ultra එකම තමයි. හයි මම Apple One channel එකෙන් රීඩ් නොයි. 2020 මගේ කැමතිම ස්මාර්ට්ෆෝන් එක විදිහට මම අඳුරන කැමති iPhone 12 mini එක. මොකද මේකේ compact design එක වගේම ඇතුළේ තියෙන features වලටත් මම ගොඩක් කැමතියි. විශේෂයෙන් මේ compact design එක අපිට busy වෙලාවක වුණත් තනිය අතින් type කරන්න ඒ වගේම pocket එකට අපේ denim එක වුණත් සාක්කුවකට දාගෙන යන ඉතාමත් පහසුයි මේ design එක. ඇත්තටම iPhone 12 එකේ mini version එකක් ආපු එක ගොඩක් හොඳයි. මොකද busy අයට වගේම compact phone එකක් හොයන අයට ගොඩක් හොඳ phone එකක්. ඒ වගේම තමයි මේකේ මම අකමැති පැත්ත කියන්නේ සාමාන්‍යයෙන් ඉතින් මිල තමයි. මොකද මිල තව චුට්ටක් අඩු වුණා නම් හොඳයි. මොකද මිනි version එකක් නිසා. නමුත් වෙන නම් ප්‍රශ්නයක් නැහැ. iPhone 12 mini එක තමයි Apple YouTuber කෙනෙක් විදියට මගේ personal choice එක වෙන්නේ 2020 අවුරුද්දේදී. සිංහල Geek YouTube channel එකත් එක්ක එකතු වෙන මම SI Geek වෙනුවෙන් පසින්දු. 2020 වසර ගැන කතා කරද්දී high end flagship market එක තරමක් දුරට smartphones වල පල්ලෙහාට වැටිච්ච ඒ වගේ mid range සහ budget සෑහෙන උණුකම් වගේ විකිනිච්ච අවුරුද්දක් විතර හඳුන් ගන්න පුළුවන්. මේකත් එක්ක ගොඩක් smartphone ශ්‍රී ලංකාවට ආවේ නැහැ. සමහරක් ඒවා පරක්කු වෙලාවේ සමහරක් ඒවා ගොඩක් limited stock එකක් ආවේ. කොහොම නමුත් මේ ආපු ස්මාර්ට්ෆෝන්ස් අතරින් මම දකින විදිහට වැඩිම hype එකක් තියෙන සහ මම වැඩිපුරම ආසම ඒ වගේ මම මගේ daily drive එක විදිහට use කරන ස්මාර්ට්ෆෝන් එක තමයි iPhone 12 Pro Max එක. 2018 දී විතර මම Apple වලට switch වුණාට පස්සේ මට Android වලට switch වෙන එක නැවතත් සෑහෙන අමාරු දෙයක් වුණා. ඒ වගේ Apple advertise කරලා තිබ්බා මේ ස්මාර්ට්ෆෝන් එකේ battery life එක කලින් එකට වඩා සෑහෙන හොඳයි කියලා. ඒක නම් ටිකක් විශ්වාස කරන්න අමාරුයි. නමුත් iPhone 10 series එකටත් එක ගනිද්දී නම් මේ වෙද්දී අනිවාර්යයෙන්ම 11 එකේ ඉඳන් ගොඩක් හොඳ මට්ටමක තිබුණා battery life එක. ඉතින් මේකෙත් ඒහා සමාන ප්‍රමාණයක් තියෙනවා. විශේෂයෙන්ම කැමරා එක ගැන සෑහෙන impressed. ඒ වගේම display quality එක සහ මේ අමුතු ලස්සන design එක මේ හැම දෙයක් එක්කම තමයි මගේ iPhone 12 Pro Max එක මේ අවුරුද්දේ මම පාවිච්චි කරන මම ආසම ස්මාර්ට්ෆෝන් එක විදිහට නම් කරන්නේ. සිංහල Geek YouTube channel එකත් එක්ක ඔයගොල්ලොත් එක්ක එකතු වෙන මම SL section YouTube channel එකෙන් තනි දුරුක්ෂිත. ඉතින් අද මම මේ වීඩියෝ එකට එකතු වුණේ මේ අවුරුද්දේ එහෙම නැත්නම් 2020 වර්ෂයේ ශ්‍රී ලංකාවේ රිලීස් වෙච්ච ස්මාර්ට්ෆෝන්ස් අතරින් මම කැමතිම ස්මාර්ට්ෆෝන් එක මොකක්ද? ඒ වගේම ඒ ස්මාර්ට්ෆෝන් එකට මම කැමති වෙන ප්‍රධානම හේතුන් මොනවද කියලා කියන්න. ඉතින් මේ 2020 වර්ෂයේ ස්මාර්ට්ෆෝන්ස් අතරින් මම කැමතිම ස්මාර්ට්ෆෝන් එක විදිහට මම තෝරගන්නේ Samsung Galaxy Note 20 Ultra කියන ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක මගේ ෆේවරිට්ම ස්මාර්ට්ෆෝන් එක විදිහට මම තෝරගත්තේ මේ ෆෝන් එකේ තියෙන ඩිසයින් එක මම ගොඩක්ම කැමතියි. මොකද මම කැමති ෆෝන් එකේ තියෙන කෝනස් වගේ දේවල් පොඩ්ඩක් ෆ්ලැට් එකේ තියෙනවා නම් දකින්න. ඉතින් අපිට ඒ දේත් මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වෙද්දි තියෙන ප්‍රීමියම් ඩිසයින් එක මේකේ තියෙනවා. ඒත් එක්කම බෑක් එකත් ඒ වගේම ෆ්‍රොන්ට් එකත් Gorilla Glass Victus version එකෙන් සහ ස්ටේන් වලින් මේකේ ෆ්‍රේම් එකත් ප්‍රොටෙක්ට් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ විදිහේ තියෙන හොඳම ප්‍රීමියම් ඩිසයින් එකක තමයි මේ Note 20 Ultra එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්ක මේ විදිහේ තියෙන ලෝකේ හොඳම ඩිස්ප්ලේ එක තියෙන ෆෝන් එක විදිහට හඳුන්වන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ Samsung Galaxy Note 20 Ultra කියන ෆෝන් එක. ඉතින් dynamic AMOLED technology පාවිච්චි කරපු ඩිස්ප්ලේ පැනල් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් bezels අඩුවෙන්ම තියෙන නිසා ඇත්තටම මම මේකේ තියෙන ඩිස්ප්ලේ එකට මාරම ඉන්ටරෙස්ටිං. ඒ වගේම Samsung ලගේ Exynos 990 කියන chipset එක තියෙනවා. ඉතින් ඒ නිසා මේ විදිහේ තියෙන ඕනම ගේම් එකක් ඒ වගේම ඕනම app එකක් run කරගන්න පුළුවන්. ඒත් එක්කම ගොඩක් හොඳ කැමරා setup එකක් තියෙනවා. ඉතින් 108 megapixel කැමරා එකක් එක්ක ට්‍රිපල් කැමරා setup එකක් තමයි අපිට මේක බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් quality කැමරා එකක් මේකේ තියෙනවා. ඉතින් මේ ෆෝන් එක මේ වෙද්දි ශ්‍රී ලංකාව රුපියල් 2,40,000ක වගේ මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ price range එක ඇතුළත ගොඩක් හොඳම ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මෙන්න මේ Samsung Galaxy Note 20 Ultra ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් එහෙනම් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මම කැමතිම ස්මාර්ට්ෆෝන් එක විදිහට මේ 2020 මම නම් කරන්නේ. ඉතින් මුලින්ම thank you කියන්න ඕනේ ටියුෂන් වලට මටත් මේ වීඩියෝ එකට ඉන්වයිට් කරාට. මම මිහිසර් SL එකක් YouTube channel එකෙන් 2020 අවුරුද්ද කියන්නේ සෑහෙන දෙනෙක්ට හරි අමුතු අවුරුද්දක්. ඔයාලට වගේ මටත් හරි අමුතු අවුරුද්දක්. මොකද මමත් වැඩි හරියම ගෙදෙට්ට තමයි හිටියේ මේ COVID-19 පැන්ඩමික් එක නිසා. ඉතින් ඒ වුණාට මේ COVID-19 පැන්ඩමික් එකට මේ ටෙක්නොලොජි කියන එක ලොක්ඩවුන් කරන්න හම්බුනේ නැහැ. ටෙක්නොලොජි හොඳ තාක්ෂණය කියන එක ගොඩක් ඉක්මනින් ඉස්සරහට ගියා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසාම අපිට බලා ගන්න පුළුවන් වුණා ගොඩක් හොඳ කැමරාස්, ගොඩක් හොඳ මයික්, ගොඩක් හොඳ ලයිට්ස්, ගොඩක් හොඳ ෆෝන්ස්, ලැප්ටොප් වගේ දේවල් රිලීස් වෙනවා අපිට බලා ගන්න පුළුවන් වුණා. මෙහෙම ටෙක්නොලොජි කම්පැනි එකකින් 2020 අවුරුද්දේදී මම කැමතිම ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරේ. මම කැමතිම ෆෝන් එක තමයි iPhone SE 2020 කියන්නේ. ඉතින් 2020 දී මම 2014 දී ඔබ රිලීස් කරපු ඩිසයින් එකක් තියෙන ෆෝන් එකට කැමති වෙන ප්‍රධානම හේතුව තමයි මේ ෆෝන් එකෙන් ප්‍රයිස් එක සහ ප්‍රයිස් එක මට ලබා ගන්න පුළුවන් පර්ෆෝමන්ස් නිසා තමයි මම මේ iPhone SE 2020 ෆෝන් එක
ගොඩක්ම කැමති වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ A13 Bionic chipset එකක් ඒ වගේම තමයි ඒක බලා ගන්න පුළුවන් 3GB RAM එකක්. මේ හැමෝම වගේ මමත් ගොඩක් කැමති ෆෝන් එක කැමරා එකට විශේෂයෙන්ම selfie කැමරා එකකට වඩා මම ගොඩක්ම කැමති main කැමරා එකට. ඉතින් ගොඩක් දෙනෙක් කිව්වා iPhone 10 එකට එහෙම 10R එකට 11 එකට ඒ වගේ ෆෝන් එකකට යන්න කියලා. ඉතින් ඒ වුණාට මගේ ටාගට් එක තිබ්බ ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන් හොඳම iPhone එක ගන්න. ඉතින් ඒක නිසා තමයි මම 2020 දී සෑහෙන හොඳ ෆෝන් එකක් විදිහට iPhone SE 2020 ෆෝන් එක මම දකින්නේ. ඉතින් ඊට අමතරව මම කැමති ෆෝන් ගැන කතා කරොත් Samsung ආගේ S20 Ultra ෆෝන් එකට කැමති. ඒ වගේම තමයි Note 20 Ultra ෆෝන් එකට කැමති. ඒ දෙකටම හේතුව ප්‍රධාන වශයෙන් Note 20 Ultra සහ S20 Ultra ෆෝන් දෙකේම අපිට 8K රෙකෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ කැමරා දෙකේම සෑහෙන හොඳ zooming range එක බලා ගන්න පුළුවන්. ඉතින් මම වගේම තවත් YouTubers ගොඩ දෙනෙක්ගේ අදහස් වලින් මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන් 2020 අවුරුද්දේ AI කැමති ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් ලබන්නව 2021 නව වසරේ අපිට සෑහෙන හොඳ ටෙක්නොලොජි ඩිවයිසස් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වගේම තමයි 2021 නව වසරේ ඔයගොල්ලෝ හැමෝටම සුබ නව වසරක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ බලුවකින් ඔයා ෆ්ලෑෂිප් ස්මාර්ට්ෆෝන් එකකට යන්න හිතන් ඉන්නවනම් ඔයාලට මේ වීඩියෝ පොඩ්ඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම මම මොකද්ද මේ වීඩියෝ පිළිබඳව හිතන්නේ? ඒ වගේම ඔයා 2020 වසරේ කැමති මේ ස්මාර්ට්ෆෝන් එක මොකද? ඒකට කැමති හේතු මොනවද? මේ හැමදේම පල්ලා කමෙන්ට් කරන්න. එහෙනම් මේ වීඩියෝත් එක්ක එකතු වෙනවා හැමෝටම ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝකින් අපි පුළුවන් ඉක්මනින්ම හමු වෙමු.